සුබ දවසක් මේ දෙවැනි වීඩියෝ එකෙන් මම බලාපොරොත්තු වෙනවා ඔයාලට පෙන්වන්න කොහොමද Android Studio download කරගන්නේ සහ install කරගන්නේ කියලා ඔයාලගේ machine එකේ. ඉතින් මුලින්ම අපි යන්න ඕනේ මේ වෙබ්සයිට් එකට developer.android.com/studio කියන වෙබ්සයිට් එකට. අතට මෙතනට ගියාම අපි Android වල official වෙබ්සයිට් එකට යනවා. එතන තියෙන මේ කොළපාට ලොකු බටන් එක ඔබලා ඔයාලට පුළුවන් Android Studio download කරගන්න. හැබැයි මේක තියෙන්නේ Windows 64 bit version එකට. ඔයාලගේ OS එක වෙනස් එකක් නම් තව චුට්ටක් පල්ලෙහාට ගියාම මේ වෙබ් page එකේම අපිට පුළුවන් බලා ගන්න download files තියෙනවා වෙනම platform වලට. මේ තියෙන්නේ ඒවා මෙතන තියෙන විදිහට Windows 64 bit version එකට 32 bit එකට Mac OS එකට Linux එකට වෙන වෙනම Android Studio packages සඳහන් කරලා තියෙනවා download කරගන්න පුළුවන්. ඒ වගේම තව චුට්ටක් පල්ලෙහාට යද්දී අපිට බලා ගන්න පුළුවන් system requirements. මේවා තමයි අපේ machine එකේ තියෙන ඕනි අවම සුදුසුකම් අපි Android application develop කරන්න නම්. ඉතින් චුට්ටක් කියවලා බලන්න ඔයාගේ අදාළ platform එකත් එක්ක මේ තියෙන සුදුසුකම් ඔයාගේ machine එකේ තියෙනවද කියලා. එහෙනම් අපි Android Studio download කරගමු. ඊට කලින් මට ඔයාලට කියන්න ඕනේ අපිට Java development kit එක ඕන වෙනවා. මොකද අපේ Java code එක අපි compile කරගන්න ඕනි හින්දා. ඉතින් ඔයා Java development kit කියලා Google එකේ search කරාම එන පළවෙනි link එකෙන්ම ඔයාට යන්න පුළුවන් Oracle official website එකට. එතන ඔයාට පුළුවන් ඔයාගේ platform එකට අදාළව කලින් තිබුණා වගේම වෙනම තියෙනවා download files. ඉතින් ඔයාගේ platform එකට අදාළව ඒ file එක download කරගන්න ඔයාට පුළුවන්. මම මගේ machine එකට JDK එක දාලා install කරලා තියෙන්නේ. ඒකින්ද මම install කරන්න යන්නේ නැහැ. නමුත් ඔයාලට කරන්න තියෙන්නේ මේ exe එක download කරලා install කිරීම පමණයි. වෙන එක අමාරු දෙයක් නෙමෙයි. ඊට පස්සේ අපිට පුළුවන් මේ Android Studio download කරගන්න. මම දැනටමත් download කරලා තියෙන file එක. අපි ඒක run කරමු දැන්. මම ඒක උඩ click කරා. දැන් install එක start වුණා. තව ටිකකින් wizard එක open වෙයි. අපේ wizard එක ආවා. අපිට ඇත්තටම next යන්න තමයි තියෙන්නේ. මෙතන ඔයා චුට්ටක් බලන්න Android Studio සහ virtual device කියන දෙකම ඔයා ටික් කරලාද තියෙන්නේ කියලා. ඊට බලලා next දෙන්න පුළුවන්. ඊට පස්සේ location එක choose කරන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතනින් ඔයාලට බලන්න පුළුවන් ඕනනම් ඔයාලට shortcut එකක් create කරන්න පුළුවන්. මම shortcut එකක් create කරන්නේ නැහැ. ඊට පස්සේ install click කරලා ඔයාලට ඔයාගේ Android Studio machine එකට install කරගන්න පුළුවන්. මෙතන ඇත්තටම ලොකු දෙයක් නැහැ කරන්න. ඔයාලට මෙතන කරන්න තියෙන එකම දේ location එක වෙනස් කරනවා නම් ඒකයි. shortcut එකක් create කරනවාද කියලා බලන එකයි විතරයි. ඒතර ටික ඔක්කොම next දෙගෙන ගියාම අපිට SDK එක install කරගන්න පුළුවන්. මේ process එකට නම් චුට්ටක් වෙලා යනවා. හරි දැන් installation එක complete වුණා. ඉතින් දැන් අපි next ගියාම finish කරන්න තියෙන්නේ Android Studio start වෙනවා. ඉතින් මේ වීඩියෝ එකෙන් මට ඇත්තටම ඔයාලට පෙන්නන්න ඕනේ උනේ කොහොමද Studio එක download කරගන්නේ සහ JDK එක කොහෙන්ද download කරගන්නේ කියන එක. ආයිපාරක් මතක් කරන්න ඕන Android application development කරන්න කලින් චුට්ටක් බලන්න අර minimum requirements වගේ machine එකේ තියෙනවද කියලා. ඊළඟ වීඩියෝ එකෙන් අපි බලමු අපේ පළවෙනි ඇප්ලිකේෂන් එක ලියන්න. ඉතින් මගෙත් එක්ක එකතු වුණාට ඔයාලට බොහොම ස්තුතියි. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.